තරුණයෙකුගේ ජීවිතේ ලස්සනම දවස මතක් කරන්නකෝ. ඔයාගේ ජීවිතේ ලස්සනම දවස, ආයෙ හැරිලා සතුටු වෙන්න පුළුවන් දවස ඔයාගේ වෙඩින් එක නේද? වෙඩින් එක කියලා කියන්නේ ඔයා කැමති දේවල්, ඔයා ආස කරන දේවල් සහ ඉක්මනින් ඔයා ප්‍රතිඵල අත්පත් කරගන්න හදනවා. මොකද වෙඩින් එක තමයි ඔයාගේ ටාගට් එක. ඔයා ප්ලෑන් කරන්නේ මේ අවුරුද්දේ වෙඩින් එක ගන්නවා නම් මෙන්න මේ කතා බහ ඔයාට වඩා වැදගත් වෙයි. ඔයාගේ ජීවිතේ ලස්සනම දවස ලස්සන කරගන්නේ කොහොමද කියලා මං ඔයාට කියන්නම්. වෙඩින් එකට අඩුම මාස 6කට කලින් බියුටිෂියන් හම්බ වෙන්න ඕනනේ. ඔයාගේ මූණේ පිම්පල්ස් තියෙනවා නම්, ඩාර්ක් පැචස් තියෙනවා නම්, එහෙම නැත්නම් ඇස්සට රැලි වැටලා තියෙනවා නම්, අවුවට පිච්චිලා තියෙනවා නම්, මේ කියන ගැටලු වලට අපි ඔයාගේ බියුටිෂියන්ට කාලයක් දෙන්න ඕනේ ඔයාගේ ස්කින් එක හදාගන්න. එයා හදාගන්න ඔයාට නිර්දේශ කරන නිෂ්පාදනයක් පාවිච්චි කරන්නත් ඔයා යම්කිසි කාලයක් තියාගන්න ඕනේ ඔයාගේ වෙඩින් එකට. දැන් අපි ලෑස්ති වෙන්නේ ඔයාගේ වෙඩින් එකෙන් ඔයාව ලස්සන කරන්න පුළුවන් කතා බහේ. මේ කතා බහ වඩා වැදගත් වෙන්නේ මගේ ප්‍රවීණ රූපලාවණ්‍ය ශිල්ಪಿනිය ඔයාට දෙන මේ අදහස් එක්කයි. බොහොම ආදරෙන් පිළිගන්නවා ආයුබෝවන් කියලා. ආයුබෝවන්. දැන් මං කිව්වනේ ගෑනු ළමෙක්ගේ ආසාව ලස්සන බ්‍රයිඩ් කෙනෙක් වෙන්න කියලා. එයාගේ තියෙන ගැටලු වලට ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් එක රාත්‍රී පෝෂණ සත්කාරයක් විදිහට කොහොමද උදව් කරන්නේ කියලා මට කියන්නකෝ. ඔව්, ඇත්තටම මේ එළඹෙන්නේ මනාලියන්ගේ කාලය. අනිවාර්යෙන්. මේ තමයි ඔවුන්ගේ ලස්සනම කාලය. අපි දන්නවා අප්‍රේල් ඉවර වුණ ගමන් වැඩියම නැකත් තියෙන වැඩිම නැකත් තියෙන කාලය. ඉතින් දැන්ම පටන් ගත්තොත් ස්කින් එකේ තියෙන අඩුපාඩු හදාගන්න මං හිතන්නේ ගෝල්ඩන් ටච් එක එකතු වුණොත් බොහොම ඉක්මනින් හරිම ලස්සන ස්කින් එකක් ඒගොල්ලන්ට ගන්න පුළුවන්. මේකප් එකක් කරනකොට ස්කින් එකේ පැහැපත්කම හරිම ගොඩක් බලපානවා. මොකද මේකප් එක ලස්සන වෙන්නේ මූණේ පැචස් නැති වෙලා අර ඒකාකාරී විදිහට ස්කින් එක පවත්වා ගන්න පුළුවන් නම් තමයි ලස්සන මේකප් එකක් කරන්න පුළුවන්. අපි කොච්චර මේකප් එකක් කරලා හැම ලස්සන ස්කින් එකක් කියලා පෙන්නුවත් මේකප් එකෙන් පස්සේ, ඒ කියන්නේ විවාහ දිනයෙන් පස්සේ එයා මනමාලයාගේ පාර්ශ්වය ආව දකින්න මේකප් නැතුව. අනිවාර්යයෙන්. එතකොට අර තියෙන එදා වෙඩින් එක දවසේ එයාව දැක්ක අය හරි ලස්සනයි කියලා කිව්වා. ඊළඟ දවසේදී එදා තිබුණ ලස්සන අද නෑ එයාගේ කියලා කිව්වොත් ඒක හරි අපරාධයක්. ඉතින් මං කියන්නේ හැමදාමත් ලස්සනට ඉන්න නම්, ඒ කියන්නේ විවාහ දිනේ වගේම ඊට පස්සෙත් ලස්සනට ඒ අය නෑදෑයෝ දකින්න ඕනේ. ඉතින් ඒක නිසා මං කියන්නේ දැන් ඉඳලම පටන් ගන්න ස්කින් එක ලස්සන කරගන්න ගෝල්ඩන් ටච් එක එකතු වුණොත් ගොඩාක් ලස්සනට ඉන්න පුළුවන්. අපි ගොඩක් වෙලාවට කියනවා රාත්‍රී ආලේපනයක් හරිම වැදගත්. අපේ අය තාමත් හිතනවා මේ තාම මම තරුණයි මට දැන්ම ක්‍රීම් පාවිච්චි කරන්න ඕනේ නෑ. අර තරුණ කාලේදී හිතනවා මම වයසට යන එකක් නෑ දැම්ම කියලා වගේ පුංචි පොඩි අභිමානයක් තියෙනවා ගොඩක් අයට. ඉතින් ඇත්තටම කාලයත් එක්කම අපි හැමෝම වයසට යනවා. ඒක වළක්වන්න කාටවත්ම බැහැ. ඒක නිසා අනිවාර්යයෙන්ම අපි නයිට් ක්‍රීම් එකක් කියලා කියන්නේ අපේ ස්කින් එකේ තියෙන කොලජන් ලෙවල් එක ගොඩක් අප් කරලා තියාගන්න පුළුවන්. අපි තරුණ කාලේ තියෙන මේ කොලජන් ලෙවල් එක එන්න එන්න කාලයත් එක්කම අඩු වෙලා යනවා. ඉතින් මේ කොලජන් ඒකාකාරීව පවත්වාගෙන යන්නට අඩුම තරමින් මං කියන අවුරුදු 10ක්වත් අපි එකම විදිහට ඉන්න නම් අපි හොඳ නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරන්නම ඕනේ. ගෝල්ඩන් ටච් අපේ ක්‍රීම් තුල තියෙන නයිට් ක්‍රීම් එක ස්කින් එකේ අපි හිතමු ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක් එයාට ගැලපෙන්නත්, ඒ වගේම තමයි ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක්, ඒ වගේම තමයි නෝමල් ස්කින් එකක් තියෙන කෙනෙක්, මේ ඕනම ස්කින් එකට ගැලපෙන විදිහට ගොඩාක් හොඳ නයිට් ක්‍රීම් එකක් තෝරගන්න පුළුවන්. කොලජන් ලෙවල් එක ගොඩාක් හොඳින් පවත්වාගෙන කාලයක් තරුණ විදිහට ඉන්න පුළුවන් ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් පාවිච්චි කරපු කෙනෙකුට. පරම්පරා දෙකක එකතුවක් ඔයාගේ වෙඩින් එක කියලා කියන්නේ අලුත්ම නෑදෑ පිරිසක්, අලුත්ම දෙමව්පියෝ, අලුත් සහෝදරයෝ සහෝදරියෝ, මේ ඔක්කොමත් එක්ක ඔයා අලුත් කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. ඒක නිසා අලුත් කෙනෙක් විදිහට කොහොමද ඔයාගේ වෙඩින් එකෙන් පස්සේ ඔයා ජීවත් වෙන්නේ? මෙන්න ඒකට හොඳම විසඳුම දැන් මගේ අතට ඇවිල්ලා තියෙනවා ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් එක. අපි කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා ඔබතුමිය පැහැදිලි කරන්න. ඔව්, ඇත්තටම නයිට් ක්‍රීම් එකක් පාවිච්චි කරනකොට අපි මං අර හැමදාමත් කියනවා වගේ නිදා ගන්න පැය භාගයකටවත් කලින් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ගොඩාක් හොඳින් අපේ ගෝල්ඩන් ටච් ෆේස් වොෂ් එකෙන් එහෙම නැත්නම් සෝප් එකකින් මූණ හෝදලා රාත්‍රී කාලයේදී ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න ඕනේ නිදා ගන්න පැය භාගයකට කලින්. ඒ වගේම තමයි ඈන් ඇත්තටම අපේ නිෂ්පාදන තුල තියෙනවා මේ ක්ලෙන්සර් එක, ස්ක්‍රබ් එක, මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් සතියට දින දෙකක්වත් ක්ලෙන්සර් කරලා ස්ක්‍රබ් එක පාවිච්චි කරලා අපිට මේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන් නම් හරිම ඉක්මනින් ප්‍රතිඵල ලැබෙනවා. ස්ක්‍රබ් එකක් අනිවාර්යයි. ඈන් ස්ක්‍රබ් එකත් එක්ක තමයි මුහුණේ තියෙන මැරුණාම ඉවත් වුණාට පස්සේ තමයි අපිට බොහොම ඉක්මනින් හරි ලස්සන ස්කින් එකක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේ තමයි නයිට් ක්‍රීම් එකෙන් අපිට පුළුවන් ස්කින් එක රැලි වෙන්නේ නැතුව, ඇස් වටේ රැලි හැදෙන්නේ නැතුව කාලයක් අපිට තරුණකම රැක ගන්න තියෙන හොඳම නිෂ්පාදනයක් තමයි ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් කියලා කියන්නේ. වෙළඳපොළේ තියෙන නිෂ්පාදනත් එක්ක ඔබ හොඳ නිෂ්පාදනයක් අපි ඔබට මතක් කරේ ගෝල්ඩන් ටච් නයිට් ක්‍රීම් එක ඔබේ සමට ගැලපෙන. දැන් ජීවනි ජයතිලක මහත්මිය පැහැදිලි කරන්න යන්නේ රාත්‍රී පෝෂණ සත්කාරයක් විදිහට ඔබට ලැබුණු පෝෂණය. දහවල් කාලේදී කොහොමද ඒක පරිස්සම් කරගන්නේ? මෙන්න මේකට උත්තරේ තියෙන්නේ ගෝල්ඩන් ටච් අපේ ඩේ ක්‍රීම් එකත් එක්ක. කියන්නකෝ. ඔව්, ඇත්තටම හුඟක් වෙලාවට වෙන්නේ අපි නයිට් ක්‍රීම් එක පාවිච්චි කරාට පස්සේ අපි පහුවදා අපි එළියට යනකොට හුඟක් වෙලාවට අර ලබාගත්ත හමේ පැහැය බොහොම ඉක්මනින් නැති වෙලා යන්න පුළුවන්. ඒ වගේම තමයි අපි හමේ පවත්වාගෙන යන්න උත්සාහ කරන කොලජන් ලෙවල් එක වුණත් මේ අපේ තියෙන හිරු එළියත් එක්ක හුඟක් වෙලාවට විනාශ වෙලා යන්න පුළුවන්. හොඳ ඩේ ක්‍රීම් එකක් කියලා කියන්නේ මේ කොළ අපි පවත්වාගෙන යනවා කියලා කියන්නේම ස්කින් එක හොඳ ඩේ ක්‍රීම් එකක් අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනේ. ගෝල්ඩන් ටච් වල තියෙන මේ ඩේ ක්‍රීම් එකෙන් SPF 40 තියෙනවා. ඒ කියන්නේ අපේ රටේ වගේ මේ සමයකට ආසන්න රටකට ජීවත් වෙන පිරිසක් හැටියට අපිට අනිවාර්යයෙන්ම සන් ක්‍රීම් එකක් ඕනමයි. සන් ප්‍රොටෙක්ෂන් එකක් ඕනමයි. ඒ සන් ප්‍රොටෙක්ෂන් එක අපි මේ ගෝල්ඩන් ටච් ඩේ ක්‍රීම් එක තුල අඩංගු වෙලා තියෙනවා. ඒක නිසා අපි පාවිච්චි කරලා එළියට යන්න බය වෙන්න ඕනේ නෑ. අපි ගොඩක් වෙලාවට අම්මලා මේ දරුවෝ ගන්න දවල් කාලේ ඉස්කෝලේට යනවා. ඒ වගේම ඔෆිස් යන අය සමහර වෙලාවට මට කියනවා මට බයයි ඩේ ක්‍රීම් එකක් ගන්න මාව ටක් ගාලා කළු වෙනවා. එහෙම නැත්නම් මූණට දාඩිය දානවා. ඉතින් ඇත්තටම මූණට දාඩිය දානවා මූණට කළු වෙනවා කියලා කියන්නේ හරි ප්‍රමිතියකින් තොර නිෂ්පාදන පාවිච්චි කරොත් තමයි ඒ තත්ත්වයට පත් වෙන්නේ. අපි දැන් මේ නිෂ්පාදන ගත්තොත් ඩේ ක්‍රීම් එකේ හමේ අපි හිතමු ඩ්‍රයි ස්කින් එකක් වෙන්න පුළුවන්, ඒ වගේම තමයි නෝමල් ස්කින් එකක්, ඒ වගේම තමයි ඔයිල් ස්කින් එකක්, මේ ඕනම කෙනෙකුට ගැලපෙන විදිහට තෝරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා අර දාඩිය දානවා මේ අවුවට ගියාම කළු වෙනවා කියන ගැටලුව ඇති වෙන්නේ නෑ. මොකද SPF 40 තියෙන හින්දා කොහොමඩත් කළු වෙන්නේ නෑ. හමේ තියෙන කොලජන් ලෙවල් එක ගොඩාක් හොඳින් පවත්වාගෙන යන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි හමට හොඳ පෝෂණයක් ලබාලා දෙනවා. අපි ගොඩක් වෙලාවට මේකප් කරන්න කලින් විනාඩි 10කට විතර කලින් අපිට පුළුවන් නම් ඩේ ක්‍රීම් එක ආලේප කරලා විනාඩි 10කට පස්සේ අපේ මේකප් එක පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩාක් වෙලාවට මුළු දවස පුරාම අර හුඟක් ලස්සනට උදේ ගියපු කෙනාටම හවස ආපහු ගෙදර එන විදිහටම ඉන්න පුළුවන්. ස්කින් එකේ කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නෑ. අපි කියනවා ගොඩක් වෙලාවට ක්ලෙන්ස් එකක් වගේ පාවිච්චි කරලා පාවිච්චි කරන්න පුළුවන්. අපි හිතමුකෝ ඔෆිස් ගිහිල්ලා ඇවිල්ලා ක්ලෙන්ස් එකකින් මූණ පිරිසිදු කරනවා. ඉතින් ඒ වගේම තමයි සතියට දින දෙකක් ස්ක්‍රබ් එකක් කරනවා. ඒ අතර ඩේ ක්‍රීම් එක සහ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරනවා කියලා කියන්නෙම ගොඩාක් කාලයක් අවුරුදු 10ක් 12ක් වයසට යන්නේ නැතුව ඉන්න පුළුවන්. අවුරුදු 23ක මේ නිෂ්පාදනත් එක්ක ජීවනි ජයතිලක ගැටෙනවා. අවුරුදු 23ක් අජිත් ජයතිලක මේක එක්ස්පෙරිමන්ට් කරනවා. මොකද ඔබේ අදහස්, ඔබේ යෝජනා, ඔබේ ගැලපීම් එක්ක ඔවුන් මේ තීරණ වෙනස් කරනවා. ඔවුන් නිෂ්පාදන වෙනස් කරනවා. ඒ නිසා දැන් හරිම නිෂ්පාදනය ඔබ විදිහට ඔබ අතටපත් වෙන්නේ පර්යේෂණාත්මකව සහ හරි තත්ත්වයන් වලට හරි ප්‍රමිතියට මේ නිෂ්පාදනය වෙළඳපොළට ඇවිල්ලා තියෙන නිසා විශ්වාසයෙන් බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් විදිහට දැන් Golden Touch ඔබ අතටපත් වී හමාරයි. දැන් මං කියන්න හදන්නේ ඔබ දැන් ඔන්න රාත්‍රී පෝෂණ සත්කාරයක් ඔබට ලැබුණා. ඔබට පුළුවන් දිනපතාම රාත්‍රියට මූණ හොඳින් ක්ලෙන්ස් කරලා නයිට් ක්‍රීම් එකට යන්න. ඊට පස්සේ සතියට දින දෙකක් ඔබ ස්ක්‍රබ් කිරීම අනිවාර්යයි, ඩේ ක්‍රීම් එක අනිවාර්යයි. වැඩට යන්න කලින්, එළියට යන්න කලින් ඔබට ඩේ ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. දැන් ජීවනි ජයතිලක ආසම තව ප්‍රොඩක්ට් එකක් තමයි බ්ලැක් අවුට් කියන්නේ. ඒක හරි කැමැත්තෙන් එතුමිය නිර්දේශ කරන ගොඩක් අයට බය නැතුව. මොකක්ද මේ බ්ලැක් අවුට් කියන්නේ? ඔව්, ඇත්තටම අපි හිතමු ස්කින් එකේ කිසිම ගැටලුවක් නෑ. හරිම ලස්සන ස්කින් එකක් තියෙනවා. හැබැයි තවත් පැහැපත් වෙන්න ඕනේ. මොකද හුඟක් අයගේ සිහිනය තමයි හුඟක් ලස්සන වෙන්න, පැහැපත් වෙන්න, සුදු වෙන්න. ඉතින් මේක තමයි ගොඩක් අයගේ තියෙන හීනය. ඉතින් එහෙම අය වෙනුවෙන් තමයි අපේ මේ ගෝල්ඩන් ටච් බ්ලැක් අවුට් කියන මේ නිෂ්පාදනය ඔවුන්ට ලබලා දීලා තියෙන්නේ. අපි හිතමු පිම්පල්සුත් නැහැ. ඒ වගේම තමයි පිග්මන්ටේෂන් උත් නැහැ. ඉතින් කිසිම ගැටලුවක් නෑ. ඉතින් හැබැයි මේ ඕනේ සුදු වෙන්න. ඕනේ සුදු වෙන්න. අපි හිතමු දැන් මේ වෙඩින් එකක් තියෙනකොට වෙඩින් එකට සහභාගී වෙන කෙනෙක් වෙන්න පුළුවන්. තමන්ගේ පවුල කෙනෙක්ගේ විවාහ උත්සවයකට වුණත් මට ගොඩක් වෙලාවට ඇවිල්ලා කියන දේ තමයි අපේ තව මාස 3කින් වෙඩින් එකක් තියෙනවා. මට ගොඩක් ලස්සන වෙන්න ඕනේ. බ්‍රයිඩ් කෙනෙක් වෙන්න පුළුවන්. මේ ඕනම කෙනෙකුට ස්කින් එක හරිම ලස්සන පැහැපත් බව ගොඩාක් වැඩි කරගන්න පුළුවන්. අපි කියන්නේ බ්‍රයිට් කරගන්න පුළුවන් හොඳ නිෂ්පාදනයක් තමයි මේ බ්ලැක් අවුට් ක්‍රීම් කියලා කියන්නේ. මේක ඕනම කෙනෙකුට පාවිච්චි කරන්න පුළුවන්. කාන්තා සහ පුරුෂ දෙගොල්ලන්ටම පාවිච්චි කරන්න පුළුවන්. මාසයක් වගේ කාලයක් යනකොට ඔබටම බලා ගන්න පුළුවන් මොන තරම් ලස්සනට ස්කින් එකේ පැහැය ලැබිලා තියෙනවද කියලා. අනිත් දේ තමයි ඉතාමත් විශ්වාසයෙන් කියන්නේ මේ වගේ බ්ලීචින් ඒ වගේම තමයි අර කිසිම රසායනික ද්‍රව්‍යයක් අඩංගු වෙලා නෑ. ලයිෆ් ටයිම් ගන්න පුළුවන් ඈ. කිසිම කෙනෙකුට හානියක් වෙන්නේ අපේ මේ නිෂ්පාදන හැම එකක්ම අවුරුදු ගාණක්. ඒ කියන්නේ මේ මගේ රූපලාවණ්‍ය ජීවිතය ගත්තොත් අවුරුදු 29ක් නේ. මේ 29න් අවුරුදු 23ක්ම මේ නිෂ්පාදනත් එක්ක තමයි මම ජීවිතේ ගොඩනගලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ නිෂ්පාදන මේ වෙනකන් මේ 23 පුරාවටම පාවිච්චි කරන අය මම හිතුවා ඔබත් ඒ එතනින් එක්කෙනෙක් ඔබත්. ඉතින් මේ නිෂ්පාදන ගැන දන්න අය හැමෝම දන්නා ගෝල්ඩන් ටච් කියන මේ නිෂ්පාදනවල. කවදාවත් කිසිම කෙනෙකුට අයහපත් ප්‍රතිඵලයක් ලැබිලා නෑ. හැමදාම හැමෝටම හොඳම ප්‍රතිඵල තමයි ලබලා දුන්නේ. Golden Touch Blackout Cream කියලා කියන්නේ ගොඩාක් ලස්සනට ස්කින් එකේ පැහැ වර්ධනය කරගෙන ගොඩාක් අපි කියනවා ගොඩක් වෙලාවට මේ wrinkles, ඒ කියන්නේ ගොඩක් ඇස් වටේ රැලි වෙලා තියෙනවා නම් ඒ තත්ත්වය ඉවත් කරගෙන හරිම ලස්සන ස්කින් එකක් ලබා ගන්න පුළුවන් ගොඩාක් හොඳ ක්‍රීම් එකක් තමයි බ්ලැක්අවුට් ක්‍රීම් කියලා කියන්නේ. ප්‍රමිතියෙන් උසස් මැටීරියල්ස් භාවිතා කරලා තියෙන නිසා ඔබට බය නැතුව Golden Touch පාවිච්චි කරන්න පුළුවන්. ලයිෆ් ටයිම් වොරන්ටි එකක් දෙන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් දැන් Golden Touch ඔබ අතට පත් වෙලා තියෙන නිසා මේ හැම දෙයක්ම මං අර කිව්වේ එක්ස්පෙරිමන්ට් කරලා තියෙනවා කියලා. එක්ස්පෙරිමන්ට් කරපු කෙනෙක් තමයි මම. ඒ කියන්නේ මේ නිෂ්පාදන මුල් කාලේ එනකොට අපි මේව අත්හදා බැලුවේ මේව කොච්චර හොඳ නිෂ්පාදනද කියලා. ඉතින් නිෂ්පාදනය වෙළඳපොළට දාන්න කලින් වෙළඳපොළේ තිබිච්ච අඩුවක් තමයි හොඳ ප්‍රමිතියෙන් උසස් නිෂ්පාදනය. ඉතින් ප්‍රමිතියෙන් උසස් නිෂ්පාදනයක් ඔන්න දැන් වෙළඳපොළේ තරඟ කරනවා ඒ Golden Touch. එහෙමනම් බොහොම ස්තුතියි ඔබතුමියට. අපි කතා කරා නයිට් ක්‍රීම් රේන්ජ් එක ගැන. ඒ වගේම අපි ඩේ ක්‍රීම් එක අනිවාර්ය කරා. මොනවත් ප්‍රශ්න නැති සමගට අපි බ්ලැක්අවුට් එක ගැන කතා කරා. මේ ඔක්කොමත් එක්ක අපි ඔයාලට කියන්නේ ලස්සන වෙන්න, ඔයා ගැන හිතන්න, මනස හොඳින් තියාගන්න, සතුටින් ඉන්න, ඔයාගේ ජීවිතේ ඔයාගේ ආදරය කරන අයත් එක්ක සතුටින් ඉන්න. එතකොට ඔයා හැමදාමත් ලස්සනයි. බොහොම ස්තුතියි කතාවට එකතු වුණාට. ආයුබෝවන්.